බජාජ් ක්විඩ් රථයත් EV වෙයි. ලෝ මිල අඩුම EV රථය ලෙස 2025 දෙසැම්බර් මාසයේ එළි දක්වයි. ඉතින් අද අපි බලන්න යන්නේ ඉතාමත්ම ලාභදායී සහ නවීන විදුලි කුඩා කාර් එකක් වන බජාජ් ක්විඩ් EV එකයි. බජාජ් කියන්නේ ලෝකයේම ජනප්‍රිය මෝටර් රථ නිෂ්පාදකයෙක් වන අතර ඔවුන්ගේ ක්විඩ් මොඩලය දැන් විදුලි බලයෙන් වැඩ කරන EV version එකක් ලෙස ලොවට නිකුත් කිරීමට කටයුතු කරමින් පවතිනවා. ඉතින් මෙම බජාජ් ක්විඩ් EV car එක සිංගල් චාර්ජ් එකකට ගමන් කළ හැකි දුර කිලෝමීටර් 150කට ආසන්න වන අතර 8 කිලෝවොට් විදුලි මෝටරයකින් ශක්තියක් ලබා දෙයි. පැයට කිලෝමීටර් 100කට ආසන්න වේගයක් පවතින මෙම කාර් එකේ විශේෂත්වය නම් AC system එකක්, USB charge point එකක්, ABS break පද්ධතියක් මෙන්ම නවීන විශේෂාංග කිහිපයක්ම එක් කර තිබෙනවා. දරුවන්ට කුඩා ව්‍යාපාරික අවශ්‍යතා සඳහා නැත්නම් ඩෙලිවරි වැඩසටහන් සඳහාත් හොඳ තේරීමක් වනවා. බජාජ් ක්විඩ් EV එකේ මිල ඉන්දියානු රුපියල් ලක්ෂ 2 සිට ලක්ෂ 3 දක්වා වන බවත් වාර්තා වෙනවා. එය ශ්‍රී ලංකා මුදලින් ලක්ෂ 7ක් පමණ වන අතර බදු සහ ගෙන්වන්නන්ගේ ලාභය සමග ලක්ෂ 15කට පමණ ලබා දීමට හැකියාවකුත් පවතිනවා. ඉතින් මෙම කාරය දෙසැම්බර් මාසයේදී ලොවට හඳුන්වා දෙන අතර ලංකාවට පැමිණියහොත් ඔයත් මිලදී ගන්නවාද? කමෙන්ට් එකක් දාගෙන යන්න.